කොහොමද ඔයාට අද රේන්ඩියර් ගොතන වීඩියෝ එකේ අවසන් වීඩියෝ එක අපි ගොතාගත්ත කොටස් ටික රේන්ඩියර්ව හදලා අද අවසන් කරගමු. මේ කොටස් ටික එකතු කරලා අද රේන්ඩියර්ව අවසන් කරගමු. මං හිතනවා ඔයාලා කොටස් ඔක්කොම ගොතාගෙන අවසන් කියලා. මේ විදිහට රේන්ඩියර්ගේ කකුල් කොටස් හතර මේ විදිහට අපි මෙතෙන්ඩයි අපි මහගමු. මේ විදිහට පුළුන් චුට්ටක් දාලා කකුලට මේ විදිහට ඔයාලත් කකුල් හතර මේ විදිහට මම මහන විදිහට මහ ගන්න. ඊළඟට අපි කන මහගමු. කන් දෙක මේ විදිහට ඔයාලට එකපාරම හිතා ගන්න බැහැ නම් මහන්නේ කොහොමද කියලා මේ විදිහට ඉදි කටු දෙකකින් හරි කටු දෙකක් අරගෙන මේ විදිහට කන් දෙක ඉස්සෙල්ලා සෙට් කරන් ඉන්න මේ විදිහට. ඊට පස්සේ පුළුවන් වටේම මහ ගන්න. ඔයාලත් මේ විදිහට මහ ගන්න. ඊළඟට අපි අන් කොටස් දෙක මහගමු. මේ විදිහට චූටි කොටසයි දිගට ගත්ත ලොකු කොටසයි මේ විදිහට එකට තියලා මහ ගන්න මේ විදිහට. ඊට පස්සේ කලින් කන් දෙක තියාගත්ත විදිහට මේ විදිහට තියලා කටු දෙකක් ගහලා ඉස්සෙල්ලා ඊට පස්සේ මහ ගන්න. ඒ විදිහට අන් දෙකත් මම මහගත්තා. ඊළඟට නහය කොටස මහගමු. නහය කොටස මහගද්දි මේ විදිහට පුළුන් චුට්ටක් තියලා මේ විදිහට ඉස්සරහට මේ හරියට වෙන්න බලන්න පුළුවන් වටේම මහගන්න. මේ විදිහට රතු පාට කොටසත් මේ විදිහෙන් උඩින් තියලා ඉස්සෙල්ලාම ඊට පස්සේ වටේම මහගන්න. ඊට පස්සේ ඇස් දෙක මේ විදිහට අලව ගන්න. මේ වගේ ඇස් නැත්නම් වලට පුළුවන් වූල් වලින් ඇස් දෙකක් මේ විදිහට මහ ගන්න. ඊට පස්සේ මේ විදිහට මම අර ගොතාගත්ත පාට බෝල ටික මේ විදිහට නූලකට දාගත්තා. ඔයාලත් දාගන්න. ඊට පස්සේ මේ විදිහට අන් දෙක වටේට මේ විදිහට ලස්සනට දාගන්න මේ විදිහට. ඊළඟට මේ රේන්ඩියර්ගේ අවසන් කොටස වන නැට්ට අපි මේ විදිහට මහ ගන්න ඕනි. පූල් කොටස් හතරක් හරි දෙකක් හරි මේ විදිහට අරගෙන ඔයාලට පුළුවන් පිටිපස්සෙන් මම මේ මහ ගන්න විදිහට නැත්නම් මේ මම එකතු කරන විදිහට ඔයාලට පුළුවන් මේ විදිහට එකතු කරගන්න. දැන් අපි මේ විදිහට රේන්ඩියර්ව ගොතාගෙන අවසන්. ඔයාලට පුළුවන් මේ වගේ තවත් වීඩියෝ නරඹන්න channel එක subscribe කරලා තියාගන්න. තවත් වීඩියෝ එකකින් ලස්සන වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ඇඳී සිටියාට බොහොම ස්තුතියි.